ගොඩක් අය උදව් කරා. මගේ ලෝකේ එකම එක්කෙනා ඉන්නේ තාත්තා විතරයි. මට සින්දුවක් කියන්න කියලා දුන්නේ තාත්තා විතරයි. ඒ කාලේ ඉඳන් මට අවස්ථා ගාණක් අරන් දෙන්න මේ මනුස්සයා, මේ තාත්තා ගොඩාක් කැපකිරීම කරා. මං හින්දා බණුම් කෝටියක් අහලා ඇති. මට ෂෝ වල සින්දු කියන්න අරන් දීලා. මේ වගේ තාත්තා කෙනෙක් ආයෙ හම්බෙන්නේ නෑ මට. හැම ආත්මෙම ඉපදෙන හැම ආත්මෙම මේ තාත්තා පතනවා. ගොඩාක් අය මට උදව් කරා. මට සමා වෙන්න මට මේක කරගන්න බැරි වුණා. අනිවාර්යෙන් මං අද කියනවා ලංකාවේ ජනප්‍රිය ගායකයෙක් වෙලා පෙන්නන එක පෙන්නනවාමයි. අනිවාර්යයි ඒක. Thank you හැමෝටම..